Magnetic strength of the conductor. හරි යාළුවෝ සියලු දෙනාටම ආයුබෝවන් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එක වෙත EV channel එක වෙත ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා මම අද කතා කරන්න යන්නේ යාළුවනේ මම අද කියන්නේ මාතෘකා දෙකක් කතා කරනවා ෆ්ලොරසන්ට් ලැම්ප් එක වයරින් කරන්නේ කොහොමද සහ ෆෑන් පරිපථ ස්ථාපනය කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ පරිපථ දෙකම ඉලෙක්ට්‍රිකල් කරන කට්ටියට සහ නේද ගොඩක්ම මේ ඉලෙක්ට්‍රිකල් වැඩ කරන කට්ටියට ඉතාමත් වැදගත් පරිපථ දෙකක් නේද සාමාන්‍යයෙන් NVQ exam වලටත් මේ පරිපථ ස්ථාපනය කරනවා. ඉතින් ඔබ මේ විදිහට පරිපථ සටහන ඉගෙනගෙන හිටියොත් ඔබට හරිම ලේසි හරිම පහසුයි මේ දේ වැඩේ කරගන්න. ඉතින් ඔයාලට අනිවාර්යෙන් මේ වීඩියෝ එක අවසානයේදී මේ දෙක නිසි ආකාරයව ස්ථාපනය කරන්න ඉන්ස්ටලේෂන් කරගන්න හැකියාව තියෙනවා. හරි අපි බලමු කොහොමද වයරින් එක වෙන එක. දැන් ඔයාලට මේ පේන්නේ ෆ්ලොරසන්ට් ලැම්ප් එක. දැන් ඔයාලා සාමාන්‍ය ෆ්ලොරසන්ට් ලැම්ප් එකක් දැකලා නැතුව ඇති. හරි දැන් මෙහෙම දැන් පින්නවකට ඔයාලට පේන්නේ නැහැ. හරි දැන් මම බලන්න මේ දාන රූපේ ඔයාලට පේනවා ෆ්ලොරසන්ට් ලැම්ප් එක. ඉතින් ඔයාලා දැකලාත් ඇති මේක. ඒතර මේක ඔයාලා දැනගන්න ඕනේ මේ පරිපථ සටහන මේ ෆ්ලොරසන්ට් ලැම්ප් එක ඇතුලේදී මේ ලයිට් එක ඇතුලේදී වෙන පරිපථ සටහන තමයි මම මේ ඔයාලට මේ ඩයග්‍රෑම් එකක් විදිහට දාලා තියෙන්නේ. එතකොට මේ ඩයග්‍රෑම් එක වලට පේනවා මම ඉස්සරෝම් පෙන්නන්න ඔයාලට මෙතනදී ඔයාලට ඉස්සරෝම් පේනවා චෝක් එක. අපි කියන මේකට බැල්ස්ට් එක කියලා. මේකට අපි චෝක් එක කියලා කියන්නේ. චෝක් එක. ඊළඟට ඔයාලට පේනවා මේ පරිපථයට ස්විච් එකක් තියෙනවා. ස්විච් එකක් සවි කරලා තියෙනවා ලයිව් වයර් එකට ශ්‍රේණිගතව නේද? ඊළඟට ඔයාලට පේනවා මේ ටියුබ් එක තියෙනවා මෙතන. ඒ කියන්නේ මෙතන තියෙන ෆ්ලොරසන්ට් ලයිට් එක. ඉතින් මේ ෆ්ලොරසන්ට් ලයිට් එක ගාව ඔයාලට පේනවා ඒකට උඩින්ම තියෙනවා ස්ටාර්ටර් එකක්. ආරම්භකයක්. ඉතින් මේ ආරම්භකයේ සවි කිරීම අත්‍යවශ්‍යයි. ආරම්භකය අනිවාර්යෙන් සවි කරන්න ඕන. ඉතින් ඒත් එක්කම ඔයාලට පේනවා මෙතනද ටියුබ් එක. දැන් අපිට මෙතන මේ මැද තියෙන්නේ ෆ්ලොරසන්ට් ටියුබ් එක. එතකොට මේ ටියුබ් එකේ මේ ෆිලිබට් දෙකක් දෙපැත්තෙන් තියෙනවා. මේ කියන්නේ ලයිට් දෙකක් ෆිලිමන්ට් දෙකක් දෙපැත්තෙන් තියෙනවා. එතකොට දෙපැත්තෙම තියෙනවා. ඉතින් අග්‍ර දෙක තියෙනවා. අග්‍ර හතරක් දෙපැත්තෙම තියෙනවා. එතකොට ඊළඟට ওই විදිහට තමයි මේකේ මේ උපාංග ප්‍රධාන උපාංග තියෙන්නේ. එතකොට මේකෙදී වයරින් එක වෙන්නේ සාමාන්‍යයෙන් අර ඔයාලා බල්බයක් වයරින් කරා වගේ තමයි හරි බලේසි. ඒක සාමාන්‍යයෙන් පොඩ්ඩක් බලමුකෝ අපි නේද කොහොමද වැඩේ වෙන්නේ කියලා. දැන් මෙහෙමයි වෙන්නේ. දැන් බලන්න ඔයාලට පේනවා පේස් එක නේද? පේස් එක ප්‍රධාන ලයිව් එක කෙලින්ම ස්විච් එක හරහා ඇවිල්ලා නේද? ස්විච් එකෙන් අවුට් වෙලා කෙලින්ම චෝක් එකට යනවා නේද? චෝක් එකට ගිහිලා චෝක් එකෙන් ඉතිරි අග්‍රය තියෙනවා. ඒකෙන් අවුට් වෙලා කෙලින්ම යනවා ෆ්ලොරසන්ට් ලයිට් එකේ එක අග්‍රයකට නේද? එක අග්‍රයකට ගිහිලා තියෙන ඕන. ඒකන්ලා ඔයාලට පේනවා මේ ෆ්ලොරසන්ට් ලයිට් එකේ එහා පැත්තට බලන්න. දැන් මම මේ පෙන්වන පැත්තේ ඒ පෙන්වන පැත්තෙන් නියුට්‍රල් එක අරගෙන තියෙනවා. නේද? ඒ පෙන්වන පැත්තේ නියුට්‍රල් එක අරගෙන ඒක කෙලින්ම කොහෙද යන්නේ යාළුවනේ? නියුට්‍රල් බාර් එක වෙත. හරි. දැන් ඔයාලා හිතනවා දැන් ඔයාලා දැන් නියුට්‍රල් එකත් බෙදහැරීම් පුරටයින් අරගෙන ගියා නේද? ප්‍රධාන පේස් එකත් අරගෙන ආවා. ඕන්න ස්විච් එකත් හයි කරා, චෝක් එකටත් ලයින් එක දීලා දැන් ඔන්න හරි කියලා ඔයාලා හිතනවා. නෑ, මෙහෙම බෑ. අපි අනිවාර්යෙන් මේ ෆ්ලොරසන්ට් ලයිට් එකට ස්ටාර්ටර් එක හයි කරන්න ඕනේ. ස්ටාර්ටර් එක හයි කරන්නේ කොහෙටද දැන්? හරි ඔයාලා දැන් පේනවා නේද උඩ අග්‍ර දෙකක් ඉතිරි වෙනවා නේද? ඒ ඉතිරි වෙන අග්‍ර දෙකට අපි ස්ටාර්ටර් එකේ අග්‍ර දෙක දෙනවා වයර් වලින්. තේරුණාද? අපි ලයිව් වයර් එකක් බයිත ගන්න පුළුවන් අපිට. හරිද? එතකොට ඔයාලා හොඳට මතක තියාගන්න මේක සාමාන්‍යයෙන් අපිට අර වයර් වලින්ම වයරින් කරන්න පුළුවන්. සාමාන්‍ය පරිපථ වලට ලබා ගන්න වයර් වලින්ම මේක වයරින් කරන්න පුළුවන්. ඉතින් ඔයාලා මතක තියාගන්න ෆ්ලොරසන්ට් ලයිට් එකේ මෙන්න මේ විදිහේ පරිපථ සටහනක් තමයි තියෙන්නේ. හරිද? අපි ෆ්ලොරසන්ට් ලයිට් එක ගාවට ගිහිල්ලා කතා කරොත් ෆ්ලොරසන්ට් ලයිට් එකේ උඩ අග්‍ර දෙකට ඒ කියන්නේ දෙපැත්තේ තියෙන උඩ අග්‍ර දෙකට ස්ටාර්ටර් එකේ ලයින් දෙක සම්බන්ධ වෙනවා. ඊළඟට යට අග්‍ර දෙකට එකකින් නියුට්‍රල් එක අපි ගන්නවා. ඒ කෙලින්ම තියෙන අනිත් එකකින් අපි පේස් එක ගන්නවා. ඒ කියන්නේ මේ ෆ්ලොරසන්ට් ලයින් එකේ ලයිව් වයර් එක කොහෙද දැන්නේ චෝක් එකට. ඊළඟට චෝක් එකෙන් අපි ස්විච් එක වෙත එනවා. ඔයාලට පේනවා චෝක් එකෙන් ස්විච් එක වෙත එකකට එනවා. ඒකල්ල අපි ස්විච් එක හයි ගන්නේ මොකටද? මේක අපිට ඔන් ඔෆ් කරගන්න එපා නේද? මේක එකපාරට බෙදහැරීම් පුරුවට සම්බන්ධ කරවුත් එහෙම අපිට MCB ගේ ඔන් ඔෆ් කරන්න තමයි වෙන්නේ. ඒකද අපි ස්විච් එක හයි ගන්න. ඒතකොට ස්විච් එක හයි කරන්න අපි මේ චෝක් එකෙන් ලයිව් වයර් එකක් දාලා ස්විච් එක ගාවට කියලා ස්විච් එකට කරන්ට් එක අරන් එන්න අපි ලයිව් වයර් එකක් බෙදහැරීම් පුරුවට අරගෙන. ඒතකොට ඔයාලට පේනවා මෙතන පේස් කියලා තියෙනවා. ඉතින් ඔයාලට මේක දැන් මම මේ කතා කරේ විදිහට නෙමෙයි මේක ඔයාලට හොඳටම මේක දකිද්දිම තේරෙනවා පරිපථ සටහන කොහොමද වෙලා තියෙන්නේ කියලා. හරිද? හරි ඊළඟට අපි යමු ෆෑන් පරිපථයේ සම්බන්ධයෙන්. ෆෑන් පරිපථය. හරි. දැන් මේක නම් අනිවාර්යයෙන්ම හරිම ලේසි. මොකද මේකෙදී ඔයාලට බල්බ් එකක් වයරින් කරනවා වගේ තමයි මේක වයරින් කරන්න තියෙන. හරිම ලේසි. හරිද? එතකොට ඔයාලට මෙතනදී පේනවා මම ප්‍රධාන උපාංග ටික හඳුන්වන්නම්. ප්‍රධාන වශයෙන්ම ඔයාලට පේනවා මෙතන මේකට කියන්නේ අපි ෆෑන් රෙගුලේටර් එක.
නැත්නම් අපි කියන මේකෙදි තියෙන්නේ regulator speed controller එක කියලා. හරි මේකෙදි regulator fan regulator අපිට වෙළඳ පොලෙන් ලබා ගන්න පුළුවන්. එතන මේ fan regulator එකේ තියෙනවා ඊළඟට අපිට switch එක තියෙනවා. මේ switch එක මොකද්ද? 1 GAN switch එකක්. 1V 1 GAN switch එකක්. කියන්නේ තනිමං වහරුවක් තමයි මෙතනදී අපි යොදාගන්නේ. ඊළඟට ඔයාලට fan එක තියෙනවා පේනවා. ඊළඟට ඔයාලා බලන්න මේ fan එක ගාවට එන්න ෆෑන් එක ගාවට ආපුවම ඔයාලට සාමාන්‍යයෙන් ෆෑන් එකට නිව්ට්‍රල් ලයිව් වෙනවා සාමාන්‍ය අර්ත් එකක් තියෙනවා සාමාන්‍ය අර්ත් එක දාන එක හොඳයි ආරක්ෂාවට මම එක පස්සේ ඔයාලට කියලා දෙන්නම් මෙහෙමයි දැන් ඉස්සරම අපි බලන්න මෙතනින්දී ඔයාලට පේනවා මේ ෆෑන් එකේ නිව්ට්‍රල් එක ෆෑන් එකේ නිව්ට්‍රල් එක තමයි මේ කළු පාටින් පෙන්වන්නේ දැන් සාමාන්‍යයෙන් ඔයාලා මේක නිල් පාට නෑ එහෙම බෑ කියලා හිතන්න එපා මොකද මෙතනදී කළු පාට දාගෙන තියෙන නිව්ට්‍රල් එක විදිහට හරිද ඒක මතක තියාගන්න එතකොට ඔයාලට පේනවා ෆෑන් එකේ නිව්ට්‍රල් එක කොහෙටද ගිහිලා තියෙන්නේ මේක කොහෙටවත් සම්බන්ධ වෙලා තියෙනවද මගදී නැහැ නිව්ට්‍රල් එක කෙලින්ම යන්නේ බෙදා හැරීමේ පූර්වයට කොහෙටද යන්නේ බෙදා හැරීමේ පූර්වයට ගිහිලා තියෙනවා නේද ඊළඟට මේ ෆෑන් එකේ ලයිව් එක අපි හඳුන්වන රිටර්න් වයර් එක නේද මේ රිටර්න් ලයිව් එක කොහෙටද ඇවිල්ලා තියෙන්නේ ෆෑන් රෙගියුලේටර් එකට එනවා ඇයි ෆෑන් රෙගියුලේටර් එන්නේ හරි අපිට අවශ්‍ය විදිහට මේ ෆෑන් එකේ ස්පීඩ් එක නේද මොකක්ද එතකොට ඒකින්ද අපිට මේ ෆෑන් එකේ රිටර්න් එක ෆෑන් රෙගියුලේටර් වෙත ගේන්න වෙනවා එතකොට ෆෑන් රෙගියුලේටර් වෙත ෆෑන් එකේ ලයිව් වයර් එක එනවා නේද ඊළඟට යාළුවනේ මේ ෆෑන් රෙගියුලේටරේට ෆෑන් රෙගියුලේටරෙන් අපි තවත් පේස් වයර් එකක් නැත්නම් අපි කියනවා ලයිව් වයර් එකක් දාගන්නවා මෙන්න මේ තනිමං වහරුවට නැත්නම් මේ 1 GAN ස්විච් එකට 1 GAN ස්විච් එකට දාලා 1 GAN ස්විච් එකේ අග්‍ර දෙකක් තියෙනවා එතකොට මොකද කරන්නේ 1 GAN ස්විච් එකේ ඊළඟ අග්‍රයට අපි මෙන්න මේ පරිපතයට විදුලිය රැගෙනීමට පේස් වයර් එකක් නැත්නම් ලයිව් වයර් එකක් දානවා එතකොට මොකද කරන්නේ ඒක අරන් යන්නේ කොහෙටද යාළුවනි කොහෙටද සම්බන්ධ වෙන්නේ බෙදා හැරීම් පූර්වය නැත්නම් ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකේ කොහෙටද සම්බන්ධ වෙන්නේ ලයිව් එක MCB එකට සම්බන්ධ වෙනවා MCB එකට සම්බන්ධ වෙනවා. හරිද? මේ නිව්ට්‍රල් එක කොහෙද සම්බන්ධ වෙන්නේ බෙදා හැරීම පූර්වේ? නිව්ට්‍රල් බාර් එකට. නිව්ට්‍රල් බාර් එකට අර්ත් බාර් එකට නම් සම්බන්ධ කරන්න එපා. ඒක එහෙම කරන්න එපා. මොකද එහෙම කරවුවොත් අනිවාර්යයෙන් යාළුවනේ මේ පරිපත ස්ථාපනයේ සම්පූර්ණයෙන්ම වැරදි. සම්පූර්ණයෙන්ම වැරදි. ඒක නිසා ඔයාලා හොඳට මතක තියාගන්න මේ පරිපත සටහන ඔයාලා ඇඳලා වුණත් පාඩම් කරගන්න පුළුවන්. අනිවාර්යෙන් හොඳට මතක තියාගන්න. මෙතන මේ වීඩියෝ එක අනිවාර්යෙන් NVQ ඉලෙක්ට්‍රිකල් විභාගවලදී එක්සෑම් වල එක්සෑම් ළඟදී තියෙන කට්ටිය බලනවා නම් අනිවාර්යෙන්ම මේක හොඳට මතක තියාගන්න. මොකද ඔයාලට මේව ස්ථාපනය කරන්න දෙනවා. මේව ස්ථාපනය කරද්දී අනිවාර්යෙන් වයර් සම්බන්ධයේ වයර් එක නේද අපි දැන් මේකට භාවිත කරන වයර් එක මොකද්ද? මේකට භාවිත කරන වයර් එක තමයි 1 ඇලිරක් 1.13 මිලිමීටර වයර් එක. අපි නැත්තම් වර්ග මිලිමීටර වලින් නම් අපි කියනවා නේද වර්ග මිලිමීටර 1 නේද වර්ග මිලිමීටර 1. ඉතින් ඒක නිසා ඔයාලා අනිවාර්යෙන් මතක තියාගන්න භාවිත කරන වයර් එක පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕන. ඉතින් ඔයාලට මේ පරිපත සටහන ඉතාම සරලව වුණ මම කියලා දුන්නා. ඉතින් මම අර කලින් කිව්වා ඔයාලට අර්ත් එකක් නේද? ඉතින් අර්ත් එකක දැන් මේ ස්විච් වලට ඔයාලා දන්නවා අර්ත් වයර් එක ඉන්නේ නැහැ. ඉතින් ඔයාලට මෙතන අර්ත් එකක් සම්බන්ධ කරන්න අවශ්‍ය නම් අනිවාර්යෙන් සම්බන්ධ කරන්න ඕන. සම්බන්ධ කරනවා නම් ඔයාලට පුළුවන් ෆෑන් එක ගාව ඉඳන් ඔයාලට බෙදා හැරීම් පුරු දක්වා නිව්ට්‍රල් වයර් එකක් අදින්න පුළුවන්. මේ අර්ත් වයර් එකක් අදින්න පුළුවන්. හරිද? ෆෑන් එක ගාව ඉඳන් අර්ත් වයර් එකක් අපිට ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකට ඔයාලට රැගෙන එන්න පුළුවන්. ඒ අර්ත් වයර් එකට සම්බන්ධ වෙන්නේ අර්ත් බාර් එකට. අන්න හරි අර්ත් බාර් එකට සම්බන්ධ වෙන්නේ. ඒක නිසා ඔයාලා මේ පරිපත සටහන ඇඳගෙන හරි ඔයාලා හොඳට මේක මතක තියාගන්න. ඔන්න මම අද පරිපත දෙකක් එකවර කියලා දුන්නේ. ඉතින් ඔයාලට මේ පරිපත දෙකේදීම ඉතාමත් අවශ්‍ය අවබෝධය හොඳ අවබෝධයක් මේ පරිපත දෙකේම ඔයාලා ලබා ගත්තා. ඒක නිසා මෙතනදී මේ පම් පරිපත දෙකක් ගැන කතා කරා. ඔයාලා අවංකවම ඔයාලට මෙතනදී ගැටලුවක් ඔයාලට තිබ්බොත් අර කලින් සර්කිට් එකේ හරි මේ සර්කිට් එකේ හරි පැහැදිලි අපැහැදිලිතාවයක් තිබ්බොත් ඔයාලා අනිවාර්යයෙන්ම කමෙන්ට් ලිස්ට් එකේ හරි දාලා මට ඒක පවසන්න. මම එතනින් ඔයාලට ඒක ගැටලුව निराකරණය කරලා දෙන්න. නැත්නම් ඔයාලා මේක බලපු එකකින් වැඩකුත් නැහැ නේද? ඒක නිසා ගැටලු සහගත ඔයාලට ගැටලුවක් තියෙනවා නම් ඒක निराකරණය කරන්න. එතකොට ඔයාලට මේක කිසිම ගැටලුවක් නැහැ. හොඳටම තේරෙනවා. හරිද? හරි. එතකොට ඒකත් මම ඔයාලට කියමින් ඔන්න මම අද සමු ගන්නවා. තවත් ඉදිරියේදී මේ වගේ පරිපත සටහන් සමගින් මේ වගේ ඉලෙක්ට්‍රිකල් වලට අදාළ දේවල් අදාළ දෙයක් ඔබට අරගෙන එන්න බලාපොරොත්තු වෙමින් ඔයාලගෙන් සමු ගන්නවා. මගේ යාළු සියලු දෙනාටම රැඳිලා සියලු දෙනාටම ආයිබෝවන්.